පොඩි අමුත් එක්ක ඇවිල්ලා ඉන්නවා පොඩි පොඩ්ඩෙක් නේ ලස්සන මූණා. එයා ආසයිලු MD ජෙලි කන්න. හරි මගේ ළඟ තියෙන ජෙලි බෝඩ් නේ ඕනේ මට. ජෙලි බෝඩ් ඕනේ. හරි අදමු. කැපුවා හරිද? ජූස් ටික මිරික ගත්තා. අදාගත්ත ජෙලි එක චෙක් කරුවා. වah ජෙලි වෝටර්මෙලන්. ඒකත් එන අදාගමු නේද? හොඳයිද මේ ගෙඩිය? ඕකේ. හරි. මේ ටික ඔයගොල්ලන් ඉමීට කන්න පුළුවන්. නැත්නම් කෑලි කෑලි දාලා ඒ ජෙලි එකටම දාන්න පුළුවන් නේ. හරිද? අර ඒ තරම් ඉක්මනින් අපි කරාද නේ? දැන් ඔන්න අදාගත්ත ජෙලි ටික. හරි. දැන් මොනවද? ස්ට්‍රෝබෙරි මෙලන් ජෙලි බෝල්. වා හරි. දැන් අපි මේක ෆ්‍රිජ් එකේ දාන්න ෆ්‍රිජ් එකේ අරින්න පුතා. ඒක ඇතුලේ තියෙන සර්ප්‍රයිස්. ඔන්න MD custard එකේ අලුත් දෙයක් හදන්න යන්නේ. අර අසෙත් බලන්න. දැන් custard powder එක ගන්න. හරිද? ඕනේ right? ටිකක් කිරි ටිකක් දැම්මා. mix කරගත්තා. අපි මිල්ක් දැම්මා. ඊට පස්සේ MD custard powder දැම්මා. ඊට පස්සේ මොනවද දැම්මේ? icing sugar. මොන icing sugarද දැම්මේ? MD. හරි. custard එක ඉවරයි. දැක්කද? දැන් මේක separate කරගන්න ඕනේ මම. දැන් අපි පුදුම දේ දාගත්තා. egg white එක ගන්නකොට මේ වෙලේම pinch of salt දාන්න ඕනේ. poach වෙනවා. ඒ කම්බනවා නෙවෙයි poach වෙනවා. දැන් poach කරපු egg එක දානවා. හරිද?